ශානා ශානා ඔබ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මතකද මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මතකද මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. සඳ වට ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා ඒ ගුත්තිල මූසිල එකතු වෙලා වැව්වා වගේ වීණා ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර මම උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර මේ ගෙවල් වලට කියමු කිව්වම ඒවා දැම්මා පහුවට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා උඹලාට කෑම ඉව්වා උඹලා අත උඩින්ම තිව්වානේ මං අටක් කාලා කටවල් දෙකක් උඹට අනලා කැව්වා උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුරා ළඟට ගත්තේ උඹව ඉඹලා උඹ ගියා පැදුරත් නොකියා මම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා උණුහුමට ආස මම දැන් ඉන්නේ හීතලේ මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැජිනට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිතෙට මං ගෙදර යන්නේ රුයිතෙට ගෙදර යන්නේ රුයිතෙට කන පැලෙන බීලා ඔළුව සාක්කුවේ දම් බෝතලේ අතේ තියන් ඔව් මං හෙටත් ගෙදර යනවා රුයිතෙට. මතකද මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. බස් එකේදී දැක්කේ දැකපු ගමන් වැදුන බොක්කේ කි පිළිවෙලකට මුල ඉඳන්ම සේම ඇරියනේ හැක්කේ අන්ද මන්ද වුණා ඒකි බස් එක ලොකු බෝලේ මගේ උක්කසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන් කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ හුරතලය හැමදේම දැක්ක දැක්ක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇට්ටි ගැහිලා මචං චෝර වෙනවා මගේ දුක කෝටිපති බෑනා මගේ නැන්දගේ සුදු බෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේනා කලකන්නි මහ සෝනා අරන් ගියා මගේ නෝනා මේ මගේ කැස්ස වගේ පිටට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා ඒ ඔයා මගේ පණ කියලා ඔළුව ඉඹලා සින්දු කියලා හිටපු එකේ ගියා හොටු පුරපු ලේන්සුවක් තියලා අපේ අම්මා බත් අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත් රට්ටු අන ප්‍රශ්න වලට කෝවන් දෙන්න උත්තර ලැජ්ජාවේ සන්තෝසයි ඒ තාමත් මම තනි කඩැවේ උඹ වගේම මාත් බලනවා මංගල කිංගිනි පාත්තර. අන්තරායක දෙයියන්ගේ පිහිටයි සඳමාලි. මතකද මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ.